ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් ඕගොල්ලන් හැමෝම. මම අද ඕගොල්ලන්ට අරන් ආවා ගෙදරම වසවිස නැතුව පුංචි බබාලට දෙන්න පුළුවන් රසකාරක කිසිම දෙයක් යොදා ගන්න නැතුව හදන තක්කලි සෝස් එක. මේක වර්ධවා වටහා ගන්න එපා. මේ කෙචප් නෙමෙයි තක්කලි සෝස් එක. අපි තක්කලි වලින් විතරක්ම හදන. ඉතින් ඕගොල්ලන්ට මේ තියෙන අවශ්‍ය කරන දේවල් ටික තක්කලි අරන් තියෙනවා. මම සාමාන්‍යයෙන් ටිකක් ලොකු ගෙඩි 3ක් අරන් තියෙනවා හොඳට ඉදුණ. ඊට පස්සේ අරන් තියෙනවා ලූණු, සුදු ලූණු, බැසිල් කොළ. ඕගොල්ලන්ට බැසිල් කොළ තියෙනවා නම් හොඳයි, නැත්නම් ඒත් ඉතින් කමක් නැහැ. ලුණු, සීනි මේ දෙකත් රස අනුව එකතු කරන්න ඕනේ. ඔලිව් තෙල් අරන් තියෙනවා. මේ ටික තමයි ඕනේ වෙන්නේ. මේ විදිහට තක්කල් ටික කුඩාවට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි ලූණු ටිකයි සුදු ලූණු ටිකත් මේ විදිහට කුඩාවට කපාගෙන තක්කලියකටම එකතු කරගන්නවා. ඕගොල්ලන්ට පුළුවන් තක්කලි හොඳට ඉදුණු ගොඩාක් රතු පාට තක්කලි ගන්න. ඊට පස්සේ ලුණු ටික එකතු කරනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා නම් බැසිල් කොළ ටිකක් එකතු කරන්න. ඊට පස්සේ අපි මේක ලිපෙන් තියෙනවා අඩු ගින්දරේ තියන්න ඕනේ. විනාඩි 20ක් විතර අපිට යනවා හදාගන්න. ඉතින් මේ විනාඩි 5ක් විතර තියෙනකොට ඕගොල්ලන්ට පේනවා වතුර තක්කලි වල වතුර උනනවා. ඉතින් මේකට අපි එකතු කරන්නේ වතුර හරිම චුට්ටක් තව එකතු කරගන්නවා. එකතු කරලා අපි මේ විදිහට පියනකින් වහලා මේක විනාඩි 15ක් විතර තම්බ ගන්නවා. මේ විදිහට තම්බ ගන්න ඕනේ. මේ තියෙන විනාඩි 10ක් විතර තැඹුණාට පස්සේ ඊට පස්සේ මේ තියෙන්නේ විනාඩි 15ක් විතර අපි තම්බලා ගත්ත එක. කාලේ වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික බ්ලෙන්ඩර් කරගන්න ඕන හොඳ ක්‍රීම් එකක් වගේ වෙනකන්. ඉතින් මම මේ උයාගත්ත හට්ටියෙම තියලා බ්ලෙන්ඩ් කරගත්තේ. ඕගොල්ලන්ට පුළුවන් වෙනම අරගෙන බ්ලෙන්ඩර් කරගන්න. මේ වගේ ක්‍රීම් එකක් වගේ වෙනකන් හදාගෙන ඊට පස්සේ වෙනත් භාජනයක් ලිපෙන් තියලා ඒකට ඔලිව් තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. මේ විදිහට. ඊට පස්සේ අපි අර හදාගත්ත මිශ්‍රණය එකතු කරනවා. මේකත් තව විනාඩි 15ක් විතර අඩු ගින්දරේ තියලා පස්සව ගන්න ඕනේ. මේකට සීනි එකතු කරගන්නවා. මොකද තක්කාලි වල තියෙන හැඹුරු රස ගතිය නිසා සීනි ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ බැසිල් කොළ ටිකක් එකතු කරගන්න. මේ විදිහට අඩු ගින්දරේ හදාගන්න තියෙන්නේ. මේ තියෙන්නේ දැන් අපි හදාගත්ත තක්කලි සෝස් එක. කිසිම රසකාරක දෙයක් නැතුව පොඩ්ඩන්ට පැස්ට් හදනකොට පීසා හදනකොට අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ වගේ තක්කලි සෝස් එකක් හදාගන්න එක. ඉතින් මේ මම හදන විදිහ මේක හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඒ වගේම තමයි කල් තියා ගන්න පුළුවන්. මේක ජීවාණුහරණය කරපු බෝතලයකට දාලා නම් මාස ගාණක් අවුරුද්දක් වුණත් තියා ගන්න පුළුවන්. නමුත් බෝතල් හරියටම ජීවාණුහරණය කරලා දා ගන්න ඕනේ. එහෙම නැත්නම් අපි සාමාන්‍ය විදිහට ෆ්‍රිජ් එකේ තියාගන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් දවස් 3කට 4කට වගේ හදලා මේ වගේ තියා ගන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ පොඩි ප්‍රමාණයක් මේ වගේ හදලා. ඒ වගේම ඕගොල්ලන්ට මේක බත් එකක් හදනකොට තක්කාලි බත් එක ඒ වගේ හදනකොටත් එකතු කරන්න පුළුවන්. මෙහෙම ඇත්තටම ගොඩාක් රසයි. ඉතින් හොඳට ඉදුණු තක්කාලි ගන්න. අනිවාර්යයෙන්ම ඕගොල්ලන් ලුණු සීනි එකතු කරගන්නකොට සැලකිලිමත් වෙන්න. මොකද පොඩි බබාලට දෙනවා නම් ලුණු නැතුව හදන්න වෙනවා. මොකද මාස 10න් වගේ ඉඳන් දෙන්න පුළුවන්. ඉතින් අවුරුද්දට අඩු බබාට දෙනවා නම් ලුණු සීනි දෙකම නැතුව හදන්න වෙන්නේ. රස චුට්ටක් විතර අඩු වෙන්න පුළුවන්. නමුත් අවුරුද්දට උඩ බබාලට නම් මේ විදිහටම හදන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ තක්කලි සෝස් එකම මම හදන තවත් විදිහක් පොතු ඇට ඉවත් කරලා හදන විදිහක් දාලා තියෙනවා පේජ් එකේ. අවශ්‍ය අයට පුළුවන් Facebook ඉන්න අයට ඒකත් බලන්න. එහෙනම් ගිහින් එන්න. සුබ දවසක් ඕගොල්ලන් හැමෝටම.